ඉතින් අපේ සචියා බ්‍රෝගේ ඊළඟ වීඩියෝ එක අපිට සතියකින් වීඩියෝ එකක් දාන්න බැරුණා. මොකද පට්ට වැස්සක් තිබ්බේ. ඔන්න වැස්සෙන් පස්සේ සුපිරිම වීඩියෝ එකක් අඩි 20ක මාළුවෙක්. අඩි 20ක මාළුව සරුංගලයක් තියෙනවා. අපේ කොටත් එක්කම අඩි 20ක් උසයි මේ සරුංගලේ. ඉතින් මාළුව සරුංගලයාලවල අපි උඩේවල බලමු. ඉතින් අපේ channel එක තාම subscribe කරලා නැති කට්ටිය දැම්ම subscribe button එක ඔබා ගන්න. මොකද ගොඩක් කට්ටිය subscribe කරන්න අමතක කරන channel එක. සුපිරි වීඩියෝ ටිකක් කියනවා. ඊළඟට ඉටිකොල වලින් ගන්න සුපිරි සරුංගල් ටිකක් කියනවා. හොල්මන් සරුංගලයක් කියනවා. හොල්මන් සරුංගල් වර්ග දෙකක් තියෙනවා. දෙකේ වීඩියෝස් දෙකක් කියනවා. ඉතින් අපේ channel එක දැම්ම subscribe කරන්න. subscribe කරපු නැති කට්ටිය. එහෙනම් අපි යමු මෙන්න මේ අඩි 20 යෝධ මාළුව සරුංගලයාලවල උඩේවල බලන්න. ඉතින් අපි සරුංගලේ අදා දෙයිදී සරුංගලයක් කඩාගෙන වවුලේ කඩන් වගේන් මං හිතන්නේ ඊයේ රෑ තමයි මේ කඩන් එන්නේ නැත්තේ. කඩන් ඇවිල්ලා අපේ ගේ ඉස්සරහා ගහකින් පාත් වෙලා තිබ්බා. මේ රෑ වැහලා වැස්සට අහු වෙලා. හේර ගායින් වගේම කඩලා ඇවිල්ලා තිබ්බේ. ඒ වවුලක් ගත්තා අපි ඒකත් අලවගෙන යමු අද වෙලට යද්දි. අපේ ලොකු එක නම් මේ ඇලෙනවා. guys අපේ මාළුව සරුංගලේ හදලා ඉවරයි. සරුංගලේ යවන්න තමයි අපි යන්නේ වෙලට. ඉතින් අපි සරුංගලේ ගිහිල්ලා වෙලට ගිහිල්ලා බලමු මේ දවස් මම චුට්ටක් වෙලේ වතුර හරිම පරිස්සමෙන් යවන්න ඕනේ. මොනවා වේද දන්නේ නැහැ සරුංගලේට. අපි යවලා බලමු මොනවා වේද කියලා ඉතින්. ඉතින් අපේ සරුංගලේ අපි යවන්න තෝරගත්ත නූල තමයි සයිස් 60 නූල. අපිට කඹයක් ගන්න හිතුණා නයිලොන් කඹයක්. ඒ වුණත් නයිලොන් කඹයක් ගත්තොත් නයිලොන් කඹේ ගැට දාන්න වෙනවනේ.
ඒ හින්දා අපි කෙලිම සයිස් 60 නූලක් ගත්තා. මේක හැමතැනම නැහැ. මේක මම හිතන්නේ මීටර් 2000ක් තියෙනවා. يعني කිලෝමීටර් 2ක් තියෙනවා මේ නූල දිග. මේ නූලක් රුපියල් 2500ක් වගේ වෙන්නේ. ඕන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මට ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න මගේ WhatsApp group එකට. ඔයාලට මේ වගේ නූලක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔන්න අපේ සරුංගලය වල ඉවරයි. Ina video. Kamera kan dulu. Ya lagi. Susan. Susan dah. Ah, kalian. Ini. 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 Atur. හරි ඉතින් ඔන්න අද සත්‍ය බ්‍රෝගේ අඩි 18 මාළුව සරුංගලයේ උඩ ගුවන් ගත කරා. ඉතින් සරුංගලේ යවලා අපි ඉවර කරා දැන්. වැස්සෙන්ද පළවෙනි දවසේ නම් යව ගන්න බැරි වුණා. ඒ කියන්නේ සරුංගලේ යවුවා බෑව පට කාලා මොකද තද වැස්සත් එක්ක දැනුත් වැහි බර කාලුණයක් තියෙන වෙලේ හැමතැනම වතුර සරුංගලේ මේ වෙලා තියෙන්නේ. ඉතින් අපේ රෝවර් ඉන්නා ඉවර. සරුංගලේ තද දෙමුණා මුලින්ම සරුංගලේ නක් ගන්න කියලා වෙලට වරුණා. මේ හැමතැනම වතුර පිරලා වෙලේ. ඉතින් ඔන්න ඉතින් අපි කිව්වා වගේම මොනවා වුණත් අඩි 18 මාළුව සරුංගලේ ඔයාලට වීඩියෝ වල පෙන්නුවා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම මගේ channel එක subscribe button එකට තියෙනවා බා ගන්න. මොකද ගොඩක් කට්ටිය subscribe කරන්නේ නැහැ videos බැලුවට. ඉතින් අද මේ වීඩියෝ එක බැලුවා නම් මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් subscribe button එක ඔබලා මගේ තව මේ වගේම අලුත් වීඩියෝ එකක් එකතු වෙන්න. එහෙනම් අපි මේ වගේම අලුත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු මගේ channel එකෙන් සත්‍ය බ්‍රෝ.